අතුරු පාසකට ගන්න හදන්න පුළුවන් චොක්ලට් මූස් එකක් මම පෙන්නන්නම් අද. මේකත් ඒතරම් ලොකු දෙයක් නෑ බේක් කරන්න මේවා කරන්න මේ කරදර වෙන්න දෙයක් නෑ. එකම දේ හැම ගන්න ඉන්ග්‍රීඩියන්ට් එකක්ම හරියට මැනලා කිරලා ගන්න ඕනේ. මේකට අවශ්‍ය වෙනවා බිත්තර, cooking chocolate, සීනි ටිකක්, full cream, double cream හරි whipping cream හරි. single cream එක ගන්න එපා. single cream ගත්තොත් ඒක whip වෙන්නේ නැහැ. එතකොට ගොරෝසු වෙන්නේ නැහැ. thick වෙලා stiff වෙන්නේ නැහැ. garnish එකට මම අරන් තියෙනවා white chocolate chips, almond flakes. මේක ඕගොල්ලෝ කැමති garnish එකක් දාන්න. එක්ක sprinkles, dark chocolate chips, එහෙම නැත්නම් chocolate එකක් අරගෙන පොඩ්ඩක් කූරලා chocolate flakes ටිකක් කැමති දෙයක් දාගන්න. කජු ඒවා ඕන එකක් පුළුවන්. අපි බලමු ඉස්සෙල්ලා මොකද්ද කරන්න කියලා. අපි බිත්තර 3ක් ගන්නවා. chocolate gram 300ක්, සීනි gram 50යි, cream උත් gram 300යි. බිත්තර 3 හැබැයි කහ මදයි සුදු මදයි වෙනම ගන්න ඕනේ. ඒ නිසා දැන් බිත්තරේ කහ මදේ සුදු මදේ වෙන් කරගන්නකොට පරිස්සමෙන් කරගන්න. කහ මදේ කැඩුනොත් ඒකේ සුදු මදේ ගන්න බෑ. පොඩ්ඩක් හරි කහ මද තිබ්බොත් සුදු මද විප් වෙන්නේ නැහැ. ඒ නිසා පරිස්සමෙන් වෙන් කරගන්න. චොක්ලට් එකත් අපි දිය කරගන්න ඕන. මයික්‍රෝවේව් එකේ දානවා නම් 20 seconds වලට විතර දාලා කලවම් කරලා ආයි තව 10 seconds වලට දාලා ආයිත් කලවම් කරලා එහෙම දෙතුන් පාරක් කරන්න. එහෙම නැත්නම් මයික්‍රෝවේව් එකක් නැත්නම් ලිපේ තියනවා නම් ඩබල් බොයිල් කරන්න. කෙලින්ම මේ භාජන ලිපේ තියන්න එපා. කියන්නේ චොක්ලට් දාන භාජනේ කෙලින්ම ලිපේ තියන්න එපා. මේක තව වතුර තියෙන භාජනයකට බස්සලා දිය කරන්න අඩු ගින්දරේ තියලා. ඒකම තමයි ඩබල් බොයිල් කරන්නේ. හරි ඉස්සෙල්ලම අපි බිත්තර ටික වෙන් කරගෙන ඉමු. මම ලොකු භාජන දෙකක් ගන්නවා. මොකද මට ලේසි විප් කරගන්න, විස්ක් කරගන්න. සුදු මද එකකට දානවා, අනිත් එකට කහ මද දානවා. බලාගෙන බිත්තර කටු යන්න දෙන්න එපා. ඕගොල්ලොන්ට පහසු විදියකට මේක කරගන්න. පරිස්සමෙන් බිත්තර කහ මදේ කැඩෙන්නේ නැති වෙන්න කරගන්න. එක්ක මෙහෙම කරලා කට්ටට අරගෙන කහ මදේ වෙන් කරගන්න. ඒක අමාරු නම් බිත්තරේ කඩලා හෙමීට භාජනයට දාලා හෙමින් සැරේ අතින් මෙහෙම කහ මදේ උස්සලා සුදු මද අයින් කරගන්න. මේක අතට එනවා මෙහෙම වෙන් කරගන්න. හැබැයි කහ මද පොඩ්ඩක් හරි ගියොත් ඒක අයින් කරන්නම වෙනවා. හිතන්න එපා මේ පොඩ්ඩයිනේ ඒ හින්දා කමක් නැහැ කියලා. ඒ බිත්තර ටික අයින් කරන්න වෙනවා. ඒ හින්දා පරිස්සමෙන් වෙන් කරගන්න. මේම ඔක්කොම එකට දාන්න අපහසු නම් වෙන භාජනයකට එකෙන් එක වෙන් කරලා මේකට දාගන්න. කහ මදයකට සුදු මද ගියාට කමක් නැහැ. සුදු මදයකට වෙන කිසි දෙයක් තියෙන්න බෑ. අනිත් එක තමයි සුදු මද දාන භාජනේ වතුර බිඳුවක්වත් තියෙන්න බෑ. ඔක්කොම හොඳටම සුද්ධ වෙලා කිසිම දෙයක් තියෙන්න බෑ. නැත්තම් බිත්තර සුදු මද විස්ක් වෙන්නේ නැහැ. ඕගොල්ලෝ විස්ක් කරන අතෙන් විස්ක් කරන විස්ක් එකෙත් වතුරක්වත් මොනක්වත් තියෙන්න බෑ. හෑන්ඩ් බීටර් එකේ නම් ඒකෙත් මුකුත් තියෙන්න බෑ. හොඳටම සුද්ධ වෙලා ක්ලීන් වෙලා ඩ්‍රයි වෙලා තියෙනවා. වේලලා හොදලා නම් වේලලා තියෙනවා. මේ දැන් බිත්තර කහ මද වෙන් කරලා සුදු මද වෙන් කරලා තියෙනවා. මේක අපි දැම්ම ගහගන්නේ නැහැ සුදු මදේ. මොකද ටිකක් වෙලා තියෙනකොට ඒක ආයි ෆ්ලැට් වෙලා බහිනවා. ආයි ඒකට විස්ක් කරන්න වෙනවා. එතකන් අපි කහ මදයකට මේ ගත්ත සීනි ටික දාගන්න ඕනේ. සීනි ග්‍රෑම් 50යි, කහ මද 3යි. මේක හොඳට බීට් කරගන්න. හොඳටම සීනි ටික දිය වෙනකන් බීට් කරගන්න.
මේක මේ විදිහට හොඳට බීට් කරගන්න. මේක ලා කහ පාට නිකන් සුදු පැත්තට බර වෙන්න එනවා. ටිකක් ගොරෝසුත් වෙනවා. ඒ අතරදී මේ චොක්ලට් ටික දිය කරගෙන ඉමු. මම මේක මයික්‍රෝවේව් එකට දානවා. තප්පර 20 ටර්න්ස් දෙකකට දාලා මේ දිය කරලා ගන්නම්. චොක්ලට් එක මම දිය කරගත්තා මයික්‍රෝවේව් එකේ දාලා. මේක පොඩ්ඩක් නිවෙන්න තියමු. එකපාරට දැම්මොත් මේක කර්ඩල් වෙනවා. ඒ නිසා චුට්ටක් නිවෙන්න තියලා අපි විතර මේකට එක්කව කරගන්නවා. මම පෙන්නන්නම් කොහොමද කරන්නේ කියලා. මේක මම තව ටිකක් බීට් කරගන්නවා. සීනි කැට චුට්ටක් ඉතුරු වෙලා තියෙනවා. මේ ක්‍රීම් ග්‍රෑම් 300ක් අරන් තියෙනවා. මේකත් චුට්ටක් රත් කරගන්න. මයික්‍රෝවේව් එකේ දාලා 20 seconds විතර රත් කරගන්න. පුරන්න රත් වෙන්න නෙමෙයි, ලූක්වම් වෙන්න රත් කරලා ගන්න. මේ මම ටිකක් රත් කරගත්ත මේ ක්‍රීම් එක. මේකත් මම මේකට දානවා. මේක දාන ගමන් විස්ක් කරන්න. මොකද මේක චුට්ටක් හරි උන්ට වැඩි රස්නේ නම් බිත්තරේ තැම්බෙන්න බලනවා. එම විස්ක් කරන ගමන් මේක වක් කරන්න හිමිට. ක්‍රීම් ටිකක් චුට්ටක් තික් වෙනකන් විස්ක් කරන්න. අපි මේකට මෙල්ට් කරගත්ත චොක්ලට් ටික දාගමු. ගොඩක් රස්නේ නම් මේක පොඩ්ඩක් කූල් වෙන්න තියලා ඉවර වෙලා දාන්න. මොකද බිත්තර තියෙන නිසා බිත්තර කුක් වෙන්නේ නැත්තම්. මම ඩාර්ක් චොක්ලට් අරන් තියෙන්නේ. ඔයගලන්ට කැමති නම් normal milk chocolate, cooking chocolate හැබැයි ගන්නත් පුළුවන්. මේකත් හොඳට බීට් කරගන්න. චොක්ලට් උයි ක්‍රීම් උයි එකට හොඳට මික්ස් වෙනකන් බීට් කරගන්න. දැන් අපි එග් වයිට්ස් ටික විස් කරගමු. මේක නිකමටවත් පාවිච්චි කරන්න එපා. හොදලා හොඳට වේලා ගන්න නැතුව. මේක පැත්තකින් තියමු එතකන්. අපි දැන් එග් වයිට්ස් ටික විස් කරගමු. මම මේක හොඳට හොදලා හොඳට පීදලා වේලලා තියෙන්නේ. ඉස්සෙල්ලා ෆුල් ස්පීඩ් දාන්න එපා. අඩුවෙන් වද්දගෙන ටිකක් අර පෙන එනකොට ස්පීඩ් එක වැඩි කරන්න. මේ විදිහට මේක මිනිත්තු 3ක් විතර බීට් කරගන්න. මේකේ පීක්ස් එන්න ඕන.
වාජනේ මුණින් අතට හැරෙව්වොත් වැක්කිරෙන්න බෑ. එතකොට තමයි ගානට හරියට බීට් වෙලා තියෙන්නේ. හරි. දැන් මේක අපි බීට් කරගෙන තියෙන්නේ මේ ගානට බීට් වෙලා. මේක අපි මේකට මික්ස් කරගන්න ඕන. මික්ස් කරනකොට බීටර් එකෙන් වද්දන්න එපා. විස්ක් එකකින් ගහන්න එපා. මේක ඇත්තට ෆෝල්ඩ් වෙන්න ඕන. අර ගොඩක් මේකේ තියෙන නැත්තම් පෙන ටික ඔක්කොම බහිනවා ගොඩක් ඕල්රෙඩි මික්ස් කරොත්. අපිට ඕනේ අර ෆ්ලෆ් එක. මෙහෙම තමයි ෆෝල්ඩ් කරන්නේ. මේ හැන්ද මෙහෙම කරකවනවා, මැදින් ගන්නවා, ආයෙ කරකවනවා. මේකේ බිත්තර සුදු මද ටික ෆෝල්ඩ් වෙනකන් මික්ස් කරගන්න. ඕනට වැඩිය මේව කරන්න එපා. පොඩ්ඩක් එහෙම මෙහෙන් සුදු මද කෑලි චුට්ටක් තිබ්බට ප්‍රශ්නයක් නෑ. අර අපිට මේක ෆ්ලැට් යන්න උමනා නෑ. ඒකයි. හරි. මේ ඇති ඔක්කොම මික්ස් වෙලා තියෙන්නේ. මේක අපි ඩිෂ් එකකට සර්ව් කරමු. මෙහෙම ගොඩක් දෙනෙක්ට සර්ව් කරනවා නම් එක ඩිෂ් එකකට සර්ව් කරන්නත් පුළුවන්. මේකට උඩට ගානිෂ් එක පුළුවන් නම් ඔයගොල්ලෝ පොඩ්ඩක් විතර මේක සෙට් වෙන්න තියලා ෆ්‍රිජ් එකේ ඊට පස්සේ මේ චොක්ලට් චිප්ස් දාන්න. කජු නම් ප්‍රශ්නයක් නෑ. මොකද චිප්ස් බර හින්දා පොඩක් ඇතුළට බහින්න බලනවා. පොඩ්ඩක් වෙලා ෆ්‍රිජ් එකේ තියලා ඉවර වෙලා එළියට අරගෙන මේක සර්ව් කරන්න. ඔයගොල්ලෝ කැමති නම් මේකට විප් ටොපින් දාලා පයිප් කරලා අපි චොක්ලට් බිස්කට් පුඩින් එකට කරා වගේ එහෙමත් ඩෙකොරේට් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගෙදර කන්න නම් එහෙම අවශ්‍ය නැත්නම් මේ විදිහට සර්ව් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඉන්ඩිවිජුවල් පෝෂන්ස් වලට සර්ව් කරනවා නම් අපි හිතමු ගෙස්ට්ස්ලාට ටේබල් එකට දෙන්න කියලා මේ වගේ මාටිනි ග්ලාසස් හරි කොක්ටේල් ග්ලාස් එකකට හරි සර්ව් කරන්නත් පුළුවන්. මේ විදිහට මේක සෙට් කරලා මේක උඩටත් ගානිෂ් එකක් කරත හැකි. මිංචි ස්ප්‍රිග් එකක් දානවා. ඔයගොල්ලෝ කැමති ගානිෂ් එකක් පුළුවන්. ඕනනම් ස්ට්‍රෝබෙරිස් ඕන ස්ට්‍රෝබෙරි එකක් දෙකට කපලා මේකට අයිනට ගහන්න පුළුවන්. මේ තමයි අපේ චොක්ලට් මූස් එක. සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න.